හොඳම කූලිං වලට MSI Mag CoreLiquid E series එක ගැන කතා කරමු. සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ MSI බ්‍රෑන්ඩ් එකේ එයාලගේ අලුත්ම කූලර්ස් ගැන අලුත් ෆීචර්ස් ගොඩක් තියෙන. ඉතින් පළවෙනිම thank you කියනවා MSI සමාගමට මේ රිවිව් එක detailed informed decision එකක් ගන්න ඔයාට උදව් වෙන විදිහට අරන් එන්න අපිට මේ ප්‍රොඩක්ට් එක ලබා දුන්නාට ඒ වගේම තමයි ඔයාට මේ රිවිව් එකෙන් පස්සේ ප්‍රොඩක්ට් එක ලබා ගන්න අවශ්‍යයි නම් ලංකාව පුරාම ඔයාට ආසන්න නගරයෙන් කොහොමද මේක ලබා ගන්න පුළුවන් කියලා shop list එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් මේ හැම දෙයක් එක්කම ඇයි අපි liquid cool එකක් එහෙම නැත්නම් මේ cooling ගැන කතා කරන්න අවශ්‍ය කියලා ඔයා අහුවොත් එතනදී කියන්න තියෙන දේ තමයි අපි PC එකක් gaming වලට වෙන්න පුළුවන් workstation එකක් වෙන්න පුළුවන් මේ ඕනම දෙයකට build කරද්දී අනිවාර්යයෙන්ම දැනුවත් විය යුතු දේ තමයි අපේ system එක එහෙම නැත්නම් desktop එකේ හැම දෙයක්ම සංකීර්ණ දේවල් processing හැම දෙයක්ම සිද්ධ වෙන්නේ CPU එකෙන් මේක නිවැරදි විදිහට ක්‍රියාත්මක වෙන්න නම් නිවැරදි කියලා කියන්නේ උපරිම boost clock වලට යන්න ඒ වගේම stable core clocks වලින් ඔයාගේ බර වැඩ කටයුතු processing කරන්න මේ හැම දෙයකටම CPU එකට නිවැරදි power එක හරියට ලැබෙන්න ඕනේ ඒ වගේම optimal thermal solution එකක් මෙතනදී ලැබෙන්න ඕනේ. ඒ කියන්නේ CPU එක cool එකේ තියනවා නම් හොඳ power එකක් ලැබෙනවා නම් මේකට අනිවාර්යයෙන්ම හොඳින් perform කරන්න හැකියාව ලැබෙනවා. ඉතින් ගොඩක් වෙලාවට ලංකාවේ අපේ දේශගුණයත් එක්ක මේ උෂ්ණත්වය තමයි බලපාන්නේ විශේෂයෙන්ම thermal throttling වලට. උෂ්ණත්වය පාලනය කරන්න බැරි විදිහට CPU එකේ වැඩි වුණොත් එතනදී CPU එක automatically තමන්ගේ වේගය අඩු කර ගන්නවා. එහෙම නැත්නම් සිද්ධ වෙන්නේ CPU එක burn damage එකකට ලක් වෙන එක. ඉතින් මෙතනදී අපිට ලංකාවේ මාකට් එකේ මේ වෙනකොට ලොකු range එකක් තියෙනවා coolers වලට ආපුවම මේ coolers වලිනුත් අපි දන්න brand එකක් තමයි MSI කියන්නේ. MSI ලගේ අලුත්ම CoreLiquid E series එකේ options ගොඩක් තියෙනවා. ඉතින් පළවෙනි දේ තමයි package එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් bright colors එක මේ වෙනකොට අපිට ලබා දීලා තියෙනවා. කොහොම ලස්සන packaging එකක්. හැබැයි packaging එක අපිට වැදගත් වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය වෙන්නේ performance. ඉතින් නොයෙකුත් manufacturers ලා එක එක විදිහේ options customizations ලබා දෙද්දී MSI සමාගම අපිට මම හිතන්නේ අත්‍යවශ්‍ය වෙන features මෙතනට එකතු කරලා තියෙනවා. ඉතින් මේකෙන් එකක් තමයි ලොකු CPU block එක ඕනම system එකකට අලුත්ම 12 gen ඒ වගේම AM5 මේ ඕනම දෙයකට මේ coolers support කරනවා. ඒ වගේම තමයි සෑහෙන ලොකු copper block එකක් එහෙම නැත්නම් mounting plate එකක් මෙතනදී තියෙනවා CPU එක සම්පූර්ණයෙන්ම contact වෙන විදිහට. ඉතින් මේක සෑහෙනම plus point එකක් විදිහට මම දකිනවා. ඒ වගේම තමයි මෙතනදී අපිට 240 එහෙම නැත්නම් fan දෙකක version එක සහ fans තුනක version එකක් තියෙනවා. මේක බොහොමයක් system වලට ප්‍රමාණවත් වෙනවා. හැබැයි ඔයා i9 i7 K series system වලට යනවා නම් 360 එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් එක අපි බලමු package එකේ එන්නේ මොනවද? ඒ වගේම features මොනවද කියලා. MSI Mag CoreLiquid 240 cooler එක ඔයගොල්ලෝ දැක්ක package එකේ මොනවද එන්නේ කියලා. ඉතින් අපිට අවශ්‍ය කරන mounts හැම එකක්ම ඒ වගේම fans දෙක සහ මෙතනදී අපිට radiator unit එක තියෙනවා. ඉතින් මේකේ පළවෙනියටම කතා කළ යුතු දේ තමයි මෙන්න මේ ලොකු CPU block එක. මෙතනදී CPU block එක සෑහෙන ලොකු area එකක් තියෙනවා. අලුත්ම Intel 12 gen system එකකදී එන CPU එකේ IHS එක සම්පූර්ණයෙන්ම මෙතනදී face කරන්න එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම cover කරන්න පුළුවන් විදිහට මේක සෑහෙන advantage එකක් කියලා කියන්න පුළුවන්. සමහර coolers වල අපි දකිනවා රවුමට මේ area එක තියෙන්නේ. හැබැයි මෙතනදී මේ micro pipe architecture එකත් එක්ක cool
liquid එක මෙතනදී CPU එකේ area එක පුරාම සම්පූර්ණයෙන්ම heat transfer එකක් කරගන්න විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම තමයි සමහර වෙලාවල් වලදී system assemble කරද්දී එන ප්‍රශ්නයක් තමයි motherboard එකේ CPU socket එකේ ඉඳලා අපිට RAM slots වලට තියෙන දුර එහාට මෙහාට වුණොත් එතනදී මෙන්න මේ hose එක liquid cooler එකක පළවෙනි RAM slot එක block කරන්න පුළුවන්. ඉතින් අන්න එතනදී අපිට හැකියාව තියෙනවා මේක ඕනම පැත්තකට mount කරලා මේ උඩ තියෙන LED light up වෙන කොටස අංශක 270ක් වෙනකන් අපිට turn කිරීමේ හැකියාව තියෙනවා. මේ නිසා ඔයා ඕනම විදිහකට මේක mount කරගන්න පුළුවන්. බොහොම සරලවම අපිට මේකේ තියෙන logo එක adjust කරගන්න පුළුවන් මොන පැත්තටද face කරන්න අවශ්‍ය කියලා. මේ දේවල් එක්ක ඔයගලන්ට බලා ගන්න පුළුවන් සාමාන්‍ය stress level එකක් යටතේ අපිට බොහොම පහසුවෙන් cool එක හසුරුව ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මෙතනදී liquid cool එක radiator එකේදී hot liquid එක ඇවිල්ලා ඒක lanes 6කින් මාරු වෙලා තමයි ඊට පස්සේ cool පැත්තට යන්නේ. ඉතින් මේකත් එක්ක ගොඩක් හොඳ air flow එකක් කරහා මේ විදිහේ lanes 6ක් සම්පූර්ණයෙන් lanes 12කින් වාගේ liquid එක මේ cool එකේ මාරු වෙද්දී එහෙම නැත්නම් transfer වෙද්දී ඒ heat එක අයින් වෙන එක මෙතනදී හොඳට සිද්ධ වෙන්න තමයි මේක plan කරලා තියෙන්නේ. ඉතින් මේ දේවල් එක්ක cool එකේ අපිට RGB ARGB option විදිහට ගත්තොත් ARGB connectors තියෙනවා. මේකත් සෑහෙනම පහසු විදිහට අපිට ලබා දීලා තියෙනවා. fans වල අපිට ARGB එක connect එකක් කරහා fan දෙකම connect කරන්න පුළුවන් විදිහට splitters අවශ්‍ය නැහැ. මෙතනදී අපිට dual cable එකක් දීලා තියෙනවා. මේක බොහොම සරලවම එකට එක chain කරලා ඉවරලා එක connect එකකට දෙන්න පුළුවන්. ඒ දේවල් එක්කම fans අපිට ARGB effect එකත් එක්ක ගොඩක් හොඳ airflow එකක් ලබා දෙන විදිහට තමයි නිර්මාණය කරලා තියෙනවා කියලා MSI සමාගම සඳහන් කරන්න යාළුවාගේ වෙබ්සයිට් එකේ. ඉතින් ඔයාලටත් මේ cooler එක MSI Mag CoreLiquid cooler එක ඔයාගේ system එකට ලබා ගන්න අවශ්‍යයි නම් මම කියව පල්ලෙහා description එකේ ඔයාලට ආසන්නම shop එක මොකක්ද කියලා බලා ගන්න පුළුවන්. shop list එක include කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ දාන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.